ජීවිතේ අයිබෝන් සුබම සුබ දාසනක් තවත් අලුත් සතියක අලුත් ආරම්භයක් අලුත් දවසක්. ඉතින් අද දවසේ ඔබ දන්නවා රැස් වෙදෙන ජීවිතය අපි සූදානම් වෙලා ඉන්නේ සුව අසපුව විශේෂාංගය ආරම්භ කරන්න කියලා. ඉතින් මම කැමතියි ඔබට එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා සුව අසපුව විශේෂාංගයත් එක්ක ලස්සන වෙන්න ඔයාලත් කැමතිද කියලා අපි විශ්වාස කරනවා. වාසනායි කතාව කියනකොට මට මතක් වුණේ කියන්න ඕනි කියලා බොහෝ විට අපිට අවස්ථාවන් හම්බ වෙන අහඹු අවස්ථාවල් ජීවිතේ දිනන්න. සමහරට අහඹු සිදුවීම් සිද්ධ වෙනවා ජීවිතේට යම් කිසි විදිහකින් පරාජයටපත් වෙන්න උනත්. ඒ හැම දෙයක් ගැනම සුභවාදීව හිතන්නට ඕනි. පරාජයටපත් වෙයි කියලා හිතන දෙයක් පිළිබඳව වහාම තීරණයක් ගන්න ඕනි මම මේ දේ මිදෙන්නට ඕනි. එහෙම අත් මිදෙන්න ඕනි එහෙම මග අරින්නට ඕනි කියලා. ඒ වගේම දිනන්නට පුළුවන් දෙයක් කියලා හිතෙනවා නම් එහෙම දැනෙනවා නම් ඒ දේ Tamanගේ ජීවිතයට එකතු කර ගන්න ඕනි. මේ කතාව මම කියන්නට පෙළඹුණේ HIV AIDS ආසාදනයේ පිළිබඳව අපි කරපු වැඩමුළුවකදී. මොකද අපි දන්නවා ලිංගිකත්වය කියන එක අපේ ජීවිතේට බොහෝ විට අවස්ථාවක් හමුණු කෙනෙකු ලිංගිකව හැසිරෙන්න පෙළඹෙන්නට ඉඩකඩ තියෙනවා. හැබැයි අපිට ඒ වෙලාවට මේ හැසිරීම අන්තරාදායකයි අපිට විශ්වාස කළ නොහැකි සම්බන්ධතාවයක් ඒ නිසා මේ ෂණිකව ආවේගශීලීව හිතට එන ආවේගයත් එක්ක අන්තරායකාරී විදිහට ලිංගික එක්ස්පෝෂර් එකට එමෙතන් නිරාවරණය වීමකට වීම නිසා මුළු ජීවිත කාලෙම විඳවන්න සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් ෂණිකව තීරණය කරන්න ඕනේ මට මෙහෙම දේවල් වෙන්න පුළුවන් හින්දා මම මේ මිදෙන්නට ඕනේ කියලා. ඒ වගේමයි අපිට යම්කිසි අවස්ථාවක් හම්බ වෙනකොට මේ කාර්යය කරොත් අපේ ජීවිතේ දිනන්න අවස්ථාවක් හම්බ වෙනවා කියලා. සමහරට ඒක සම්බන්ධතාවයක්, සමහරට රැස්වීමක්, සමහරට ලියුමක් ලිවීමක්, සමහරට ඊමේල් එකක් යවණයක් වෙන්න පුළුවන්. ඒ වගේ වෙලාවක මේ ඔපචුනිටි අතහැරියොත් මුළු ජීවිත කාලෙටම මහා විනාශයක් පාඩුවක් වෙන්න පුළුවන්. ඒ නිසා use your opportunity to do or not to do. මම හිතන්නේ අද මගේ පණිවිඩය ඒක. ඔව් ඉතින් අපි කල යුතු දේසා නොකල යුතු දේ ගැන හොඳින් හිතන්න ඕනේ. සමහර දේවල් තියෙනවා වෛද්‍යතුමා කිව්වාගේ අවස්ථාව ලැබුණාම ඒ අවස්ථාවම වරින් අපි ලබා ගත යුතුමයි. ඉතින් සතුටින් ආරාධනා කරනවා අදත් එකතු වෙලා ඉන්නේ රැසදෙන ජීවිතේ සුවාසප විශේෂාංගයත් එක්ක. අද අපි කතා බහ කරන්න ලෑස්තිලා ඉන්නවා වෛද්‍යතුමා සමග. දැන් ඔබ දන්නවා අපි රූපලාවන්‍ය වෛද්‍ය ප්‍රතිකාර ක්‍රම ගැන, ඒ වගේම රූපලාවන්‍ය ගැටලු ගැන අපි හැමදාම කතා බහ කරනවා. අදත් අපි කතා බහ කරන්න ලෑස්තිලා ඉන්නවා එවැනි ගැටලුවක් සම්බන්ධයෙන්. වෛද්‍යතුමා මතක් කරමු මොකද්ද අපි කතා බහ කරන්නේ කියලා. ඔව් වසනා, දැන් මේ දවස්වල මට මුණ දෙන්න සිද්ධ වුණා. දැන් මේ අර මැයි, ජූනි, ජූලි විවාහ වෙන්නන්ගේ මේ වත් මේ දවස්වල ටිකක් නැකක් තියෙන ගතිය වැඩි. ඒ නිසා මට මේ දවස්වල අපූර්වම සිදුවීමකට මුණ දෙන්න වුණා. අති දවස් දෙක තුනකට ඉස්සෙල්ලා මංගාවට තරුණියක් ආවා. අනේ ඩොක්ටර් මගේ නාහේ පිළිබඳව මම සතුටු වෙන්නේ නැහැ. ඒ නිසා මට මේ නාහේ මේ තියෙන ෆ්ලැට් ගතිය, එහෙම නැත්නම් අර මේ පැතිරලා තියෙන ගතිය වෙනස් කරලා ලස්සන කෙලින් නාහයක් ඕනි කියලා. ඉතින් එහෙම කෙලින් නාහයක් කොහොමද ඩොක්ටර්? මට දවස් 3කින් පස්සේ වෙඩින් එක තියෙනවා. ඉතින් මට හිතා ගන්න බැහැ. මොකද කාලයක් තියෙනවා. ඔව් දවස් 3යි. ඉතින් ඒ නිසා මට සිද්ධ වුණා ඒ පිළිබඳව තීරණයක් ගන්න. මම ඒව පරීක්ෂා කරලා බලලා මම තීරණය කරා ඇව ඩර්මල් ෆිලර්ස් වලින් මේ නාහේ තියෙන ගැටලුව निराකරණය කරන්න තීරණය කරා. ඇත්තටම ඇය කොතරම් සතුටුනාද කියනවනම් ඇය බොහෝ සෙයින් ස්තුතිවන්ත වෙලා තමයි එතනින් එළියට ගියේ. මට ගත වුණේ ඒ ප්‍රතිකාර කරන්න විනාඩි 15ක් විතර. හැබැයි ඒ නාහේ ලස්සනට පිළිවෙලකට හදන්න පුළුවන් කමක් තිබුණා ඩර්මල් ෆිලර්ස් පාවිච්චි කරලා. ඉතින් ඒක හින්දාම මං හිතුවා වාසනා අපි අද ෆිලර්ස් වලින් කරන්න පුළුවන් මොනවද මුහුණේ වෙනස්කම්, රූපලාවන්‍ය වෙනස්කම් සහ එහි තියෙන යහපත්
දේ පිළිබඳව සාකච්ඡා කරමු. ඔව් අද අපි කතා බහ කරන මේ රූපලාවණ්‍ය ගැටලුව සම්බන්ධයෙන් ඔබත් ඔබටත් යම්කිසි ගැටලුවක් හෝ ප්‍රශ්නයක් තියෙනවා නම් අපි කැමතියි ඔබට උත්තර ලබා දෙන්න. වෛතුම සදී පැහැදිලින් ඔබට පිළිතුරු ලබා දෙන්න. මම මතක් කරන දුරකථන අංක 0111 4334 44 44 ඒ වගේම 0111 4334 66 වෙන දුරකථන අංක වලට ඔබට අපවම දැන හැකියාව තියෙනවා. ඉතින් දැන් ෆිලස් ගැන අපි කතා බහ කරමු නිසා වෛතුමනි බොහෝ දෙනා හිතන්න පුළුවන් මගේ මුනේත් යම් යම් තැන්වල මෙවැනි ප්‍රශ්නයක් තියෙනවා. නමුත් මම අද වෙනකන් දැනගෙන හිටියේ නම් මම මේකට මොකක්ද කරන්න ඕනේ කියලා. ඇත්තම කතාව රූපලාවන වෛද්‍ය ප්‍රතිකාර ක්‍රම තුල මේ සඳහා ප්‍රතිකාර තියෙනවා. අපි මතක් කරමු මොනවද ඒ කියලා මුලින්ම. ඔව් වාසන මට රූපෙකුත් පෙන්වන්න අවශ්‍යතාවය තියෙන අපේ නිෂ්පාදක මණ්ඩලයට කියමු උදව් කරන්න කියලා. බොහෝමත්ම ස්තුතියි. අපි දන්නවා බොහෝ දෙනා මේ ඇහැට යටින් රවුමක් ඇඳලා තියෙනවනේ ඉරකුත් එක්ක. දැන් මේ ඇහැට යටින් රවුමක් ඇඳලා ඉරක් තියෙන හැරි අපි වයසට යනකොට මෙතන ෆ්ලැට් වෙනවා. එම් ෆ්ලැට් වෙලා මේ හරියෙන් මහම එල්ල වැටෙන පටන් ගන්නවා. ඒකට හේතුව තමයි කොලජන් තට්ටුව දුර්වල වුණාම අපේ මේදේ රඳවා ගන්න නැති එක. අනිත් එක මේ ඉර නාහේ මෙන්න මේ ඉර ගැන තමයි මම කතා කරේ. මේ ඊතලේ හාට මෙහාට යන මේ ඉර. මේක මෙහෙම කෙලින් නැත්තම් නාහේ කෙලවර මෙහෙම ඉස්සරහට හොඳට බෝලයක් වගේ නැත්තම් මේ හරියේ මේ විදිහට නැත්තම් ඇත්තටම ඒ නාහේ රූපලාවන්‍ය ලාංග ලක්ෂණත් එක්ක හොඳට ඉස්මතු වෙලා පේන්නේ නැහැ. ඒ වගේමයි තමයි මේ ඇහැ පිහාටුවල ඇහි බැම් මේ ඇහි උඩුපියනට උඩින් තියෙන ධාරේ. ඒ වගේම තමයි මේ නිකටත් එක්ක තියෙනා වූ මෙන්න මේ ධාරේ. අපි දන්නවා නිකට V shape කරගන්න කාන්තාව බොහොම කැමති. ඔව්. ඉතින් මෙන්න මේ කියන කාරණා අපේ වයසත් එක්ක වෙනස් වෙනවා. සමහර තාරුණ්‍යයේදී පවා මෙන්න මේ නාහේ ඇදය මේ නිකටේ හැඩය මේවා සමහර විට අර රූපලාවන්‍ය ලක්ෂණ අපි නෙෆර්ටිටි ෆීචර්ස් කියන ඒවත් එක්ක සමපාත වෙන්නේ නැහැ. ඒ වගේ අවස්ථාවල අපිට පුළුවන් ඩර්මල් ෆිලර්ස් පාවිච්චි කරලා ඒ කියන්නේ කෘතිම දෙයක් එක. නමුත් ඒ තැම්පත් කරලා ඒ හැමට යටින් අවශ්‍ය හැඩය ලබා ගන්න හැකි ආකාරයට ඉතාමත් ආරක්ෂිතව රුධිර වාහිනී වලට හෝ වෙනත් අවයවයකට වෙනත් කොටසකට බලපාන්න නැති විදිහට මේක වෛද්‍යවරයෙක් විසින්මයි කළ යුත්තේ තැම්පත් කිරීම තුළින් ඒ නිවැරදි හැඩය හදා ගන්න පුළුවන්. මෙහි වාසිය තමයි වාසනා ප්‍රේක්ෂක හිතවතුනි මෙහි වාසිය තමයි. දැන් අපි යම්කිසි හැඩයක් හදලා දුන්නාම ඒ හැඩය අවුරුද්දක් එකහමාරක් දෙකක් කාලයක් බොහොම හොඳින් පවත්වාගෙන යෑම තුළින් අර හැම වැහැරීම මේ දේ වැහැරීම මාංශපේශවල දුර්වලකම් මේවා සියල්ලම ගැහැරෙන හින්දා අර වයසක පෙනුම ඒ වෙලාවේ තියෙන වෙනස්කම තවදුරටත් දුර්වල වීම සිද්ධ වෙන්න අවුරුදු ගාණක් පරක්කු වෙනවා. ඒ වාසිය හින්දා අපි අර වයසක පෙනුම ඇතිවීම තවදුරට අඩු කරගන්න පුළුවන්කම තියෙනවා. මෙන්න මේ කාරණා ටික තමයි ෆිලර්ස් ගැන කියන්න තියෙන්නේ. අපි වයසට යනකොට කොහොමත් මේද තට්ටු අඩු වෙනවා, කොලජන් තට්ටු දුර්වල වෙනවා. ඒ නිසා නොයෙකුත් වලවල් හැදෙන්න පටන් ගන්නවා. එහෙම නැත්නම් ස්ලෝප්ස් හැදෙන්න පටන් ගන්නවා. ඒ ස්ලෝප්ස් එක්ක යටින් හැම එල්ල වැටෙනවා. ඒ යටින් හැම එල්ල වැටෙනකොට අපේ මුහුණේ වයසක පෙනුම වැඩියෙන් පේන්න පටන් ගන්නවා. මෙන්න මේකට උත්තරයක් තමයි ෆිලස් කියලා කියන්නේ. ඔව් දැන් බොහෝ දෙනා හිතන්න පුළුවන් සාමාන්‍යයෙන් අපිට ලැබිලා තියෙන අවයවත් එක්ක අපේ තියෙන මුහුණේ තියෙන ෆීචර්ස් අපි සාමාන්‍යයෙන් කියනවා ඇස් ටිකක් වැඩිපුර යට ස්වභාවයක් බොහෝ දෙනාගේ තියෙනවා. මේක කාලයක් යද්දිම වෛතුමනි කෙනෙක් අවියපත් වෙනකොට අපි කියනවා ඇස් විඩාබර වෙලා ඇස් යටට ගිහිලා ඇස් වටා කළු වෙලා මේ දේවල් තියෙනවා කියලා. මෙවැනි තත්ත්වයන් මත අපිට ෆිලස් වලට යන්න පුළුවන්කම තියෙනවා. ඔව් ආසන මම කැමති නිෂ්පාදක මණ්ඩලයෙන් තවත් රූපයක් ඉල්ලන්න. රූප රාමුවක් දැන් අපි දන්නවා අවුරුදු 30 විතර තමයි අර වම්පස කෙලවරේම තියෙන රූපේ 40 විතර වෙනකොට බලන්න අර නාහේ කටයි අතර ඉරක් එන්න පටන් අරගෙන ඊට පස්සේ කටේ සයිඩ් එකෙන් මුත් ඉරක් එන්න පටන් අරගෙන ඇහැ යටත් චුට්ටක් පටන් අරගෙන බලන අවුරුදු 5 වෙනකොට වෙනස් වෙලා තියෙන හැටි. දැන් මෙහෙම වෙනස් වෙනකොට මාංශ පේශිය ගොඩක් දුර්වල වෙන්නේ නැහැ. නමුත් වැඩිපුර දුර්වල තියෙන හැමයි හැමට යටින් තියෙන මේද තට්ටුව. හැබැයි මාංශ පේශිය උනත් අර මේද තට්ටුව දුර්වල වීම හින්දා මාංශ පේශියේ ක්‍රියාකාරීත්වය වැඩිපුර පේන්න පටන් ගන්නවා. ඒ හින්දා තමයි මෙන්න මේ කියන ලක්ෂණ ඇවිල්ලා තියෙන්නේ. දැන් බලන්න මේ රූප දෙක. දැන් පළවෙනි රූපයේ බිෆෝ කියන රූපයේ තියෙන ලක්ෂණ ටික එක්ක බලන්න නිකට අයින දිගේ තියෙන පොඩි රැම්මක්. ඔව්. අපි කියන ජෝ ලයින් එක කියලා. ජෝ ලයින් එක නැමිලා තිබුණාම මේක අර ටිකක් වයසක පෙනුම ඉස්පන්තු කරලා පේනවා. හැබැයි ඒ පුජ්‍යලයම බලන්න විනාඩි ගානක ට්‍රීට්මන්ට් එකකින් දකුණු පස රූපේ. ඒ වගේම බලන්න කට ළඟ දැන් කටේ කෙළවරේ චුටි හැවනල්ලකුත් එක නැම්මක් තියෙනවා. ඒක ඉවත් කරන්න පුළුවන් වෙලා තියෙනවා දකුණු පස රූපේ. ඒ වගේමයි නාහි කෙළවරේ ඉඳන් කටේ කෙළවරට එනකන් තියෙන ලොකු නැම්මක් තියෙනවා. ඒ නැම්මත් අඩු වෙලා තියෙනවා. දැන් මෙන්න මේ කාරණාව ලේසියෙන්ම ෆිලර්ස් වලින් කරගන්න පුළුවන්කම තියෙනවා.
දැන් මේ කාන්තාවගේ අතර මේ කාන්තාව අර නාහේ කටයිට උඩින් තියෙන මැක්සිලරි ඒරියා එකේ ලොකු ස්ලෝප් එකක් නැහැ. එහෙම තිබුණා නම් එහෙම අර hina වෙනකොට ලොකු වට පේන්නේ නැති වුණා නම් එහෙම අපිට ඒ කොටසත් අපිට පුළුවන් ෆිල් කරන්න උදාහරණයක් දෙන්න මෙන්න මේ කොටස. අපි මේ ඉතාලියෙන් පෙන්වන කොටස. දැන් මෙන්න මේ කොටස වුණත් ඉතාමත් වටිනවා ෆිලර්ස් පාවිච්චි කරලා පුරවන එකෙන් දැන් මේ බලන්න මේ hina වෙනකොට චුට්ට මේ හොඳට පේනවා. දැන් මේක තාරුණ්‍ය ලක්ෂණ. දැන් මේ මේ මූණ බලපුවම පේනවා මේ මූණට අපිට අවුරුදු 50ක් විතර දාන්න පුළුවන් වුණාට මේ මූණට අපිට සාමාන්‍ය 45ක් හෝ ඊට අඩු වයසක් තමයි ඇති මේ අපිට කියන්න පුළුවන්. මෙන්න මේක තමයි ෆිලර්ස් වලින් කරන්න පුළුවන් වෙනස්කම. මෙය ගොඩක් අවුරුදු ගාණක් තියෙන විදිහට වෙනස් කරන්න පුළුවන්. ඇත්තටම මේ මගින් හොඳ රූපකාය පෞරුෂයක් ඇති කරන්න පුළුවන්. ඔව් වෛතුමනි දැන් අපි ඇස් ගැන කතා බහ කරන නිසා මම කැමති ළඟට මුලින් තවත් ෆීචර්ස් එකකට අපි යනවා නම් කතා බහ කරන්න. දැන් අපි මේකප් එකෙන් හුඟක් වෙලාවට කරන දෙයක් මේ නෝස් කට් කරනවා. ඒ වගේම අපි කියනවා ඩබල් චින් තියෙන ඒවා කට් කරනවා. ඒ වගේම මූණ බොහෝ තැන් අපි එහෙම කට් කරන අවස්ථා වැඩි. හැබැයි කෙනෙක්ගේ හකු බහලා නම් අපි කියනවා කම්බුල දෙපැත්ත හුඟක් ඇතුළට ගිහිලා නම් එහෙම කෙනෙක්ගේ අපි කොයි විදිහට මේ විදිහට කට් කළත් ඒ ලස්සන එන්නේ නැහැ. බොහෝ වෙලාවට මේක අපි කියනවා වයසට ගිය කාන්තාවන් ඒ වගේම තරුණ වියේ ඉන්න තරුණයින්ගේ හුඟක් වෙලාවට මේ තත්ත්වය අපි දකිනවා. විවිධ හේතු මත අපිට මේ තත් යම්කිසි ප්‍රතිකාර ක්‍රමයක් තියෙනවද කරන්න පුළුවන්? වාසනා පැහැදිලිවම පුළුවන්. බෙද මේකෙදී දැන් ෆිලර්ස් පාවිච්චි කරනක දැන් අපි තව රූපරාමකුත් ගමුකෝ. ඒතර මම පැහැදිලි කරන්න මේ කතාව. දැන් බලන්න මේ රූපරාම දැන් වම් පැත්තේ රූපරාමයේ අර කට ළඟ ඉරි දෙකක් තියෙනවා. ඒ ඉරි දෙක හේතුව තමයි එතන තියෙන මාංශ පේශයේ ඇන්ගියුල ඔරිස් කියන මසල් එක. එහෙම නැත්නම් කටේ කෙළවරේ ඉඳන් හනුවට යන මාංශ පේශි තන්තු ටික ඒ ටිකේ ක්‍රියාකාරීත්වය වැඩි. ඒක වළක්වා ගන්න යටින් මේද තට්ටුව නැහැ. ඒ නිසා බලන්න ඉරි දෙකක් තියෙනවා. දැන් මේ ඉරි දෙක එන එක නවත්තන්නට නම් මාංශ පේශියේ ක්‍රියාකාරීත්වය අඩු කරන්නට ඕනේ. ඒ සඳහා අපිට පුළුවන් බෝටොක්ස් වැනි රසායනික ද්‍රව්‍ය පාවිච්චි කරලා මාංශ පේශියේ ක්‍රියාකාරීත්වය අඩු කරන්න. ඊට පස්සේ එහෙම කරා කියලා අර ඉරි දෙක නැති වෙන්නේ. ඒ නිසා ඒ ඉරි දෙක මකන්න අපිට සිද්ධ වෙනවා ෆිලර්ස් පාවිච්චි කරන්න. දැන් ඒ විදිහටම බලන්න මේ තැනත්තියගේ අර කම්මුල ඔබ කිව්ව ආකාරයට වල ගහිලානේ. ඒ කම්මුල වහලා ගහිලා තියෙන එකත් ඇත්තටම ෆිලර්ස් පාවිච්චි කරලා ඒක නිවැරදි කරන්න පුළුවන්කම තියෙනවා. දැන් බලන්න මෙන්න මේ කාන්තාවගේ හැටි. දැන් දෙපැත්තේ රූප දෙක දැක්කහම වම්පස රූපයේ සාමාන්‍යයෙන් අවුරුදු 60ක් ශ්‍රී ලංකාවේ වෛද්‍ය පහසුකම් තියෙනවා. මේක මේ ක්‍රියාව කරන්න අපිට ගත වෙන්නේ පැය භාගයකට අඩු කාලයක්. පැය භාගයකට අඩු කාලෙකින් මේ වෙනස්කම ඇති කරන්න පුළුවන්කම තියෙනවා. මේ රූපකාය පෞරුෂය මේ තැනැත්තියට ඉතාමත් වටිනවා. මොකද මේ වගේ රූපකාය පෞරුෂයක් විධායක ශ්‍රේණිය පුජ්‍යලයින්ට ඊටසේනෝයිකුත් ආයතනවල කටේ විශේෂයෙන්ම gedara kiyana මව් කෙනෙක්ට තමන්ගේ බිරින්දෑවට ඉතාමත් වටිනවා. ඒ නිසා මේ දේ ඇති කරගන්න පුළුවන්. මේ අවස්ථාවලදී අපි බොහෝ විට ෆිලර්ස් පාවිච්චි කරන සමහර විට ෆිලර්ස් විතරක් නෙවෙයි ෆිලර්ස් කරන්න ඉස්සෙල්ල බෝටොක්ස් පාවිච්චි කරලා ෆිලර්ස් කරන අවස්ථාවල් තියෙනවා. මම මේ කතා කරේ අර ඩීප් ලයින් සෙල් සුපර්ෆිෂියල් ලයින්ස් එහෙම නැත්නම් පර්මනන්ට් මේ වැහැදිලා තියෙන ඉරි වලින් වෙන වෙනස්කම් පිළිබඳ. හැබැයි මේ කාරණේදී හැම කියන එක වෙනම අවයවයක් විදිහට තමයි ගන්නෙ. මේ අපි කතා කරන්නේ ෆිලර්ස් පාවිච්චි කරන්නේ මාංශ පේශී සහ කොලජන් තට්ටුව අතර තියෙන ඒ ගැටලුවට උත්තරයක් විදිහට. වෛද්‍යමණි අපිට දුරකථන ඇමතුමක් ලැබිලා තියෙනවා. අචිනි ඉන්නවා කඩවතින්. ආයිබෝන් අචිනි. ඔව්. කියන අචිනි. වෛද්‍යමණි සුබදේශනක්. සුබදේශනක්. මට ඔබතුමාගෙන් අහන්න තියෙන්නේ මේ මගේ හිසකෙස් අසාමාන්‍ය ලෙස යනවා. ඔව්. හිසකෙස් වැටෙනවා. ඔබතුමියගේ වයස කියන්නකෝ අචිනි. මම 26යි. ඔව්. ඔබ බබාලා දෙන්නේ කිනා? බබාලා දෙන්නේ. දැනට කිරි ඕනද බබෙක්ට? දැනට බබෙක්ට කිරි දෙනවද? ඔව්. ඔබ ළඟදී ලෙඩ වෙලා හිටියද? මාස 3-6ක් විතර ඇතුළත වගේ ඩෙන්ගු හරි මොනවා හරි ඒ වගේ සතියක් හමාරක් ලෙඩ වෙලා ඉන්න වගේ එකක්? එහෙම නැහැ ડોક્ટર මුකුත් නැහැ එහෙම. අචිනේ එතකොට බර අඩු කර ගැනීම සඳහා දෙයක් නැහැ. ඔව්. ආහාර පාලනය කරන්න පටන් ගත්තද බර අඩු වීම සඳහා? ඒත් නැහැ. හරි. මේ අවස්ථාවේ නැතත් ඔබතුමාව මුණ ගැහෙන්න හරි මට අචිනේ ඒ සඳහා නිෂ්පාදක මණ්ඩලය ඔබතුමීට උදව් කරයි. මම මේ ගැන පැහැදිලි කරන්නම් අචිනේ. සාමාන්‍ය කිසි දෙයක් පාවිච්චි කළෙත් නෑ වෛද්‍යතුමනි. ඔව්. ඔය පෙටි වර්ගවත් කිසි දෙයක් දීලා නැහැ මම. ඔව්. අචිනේ බය වෙන්න එපා.
ඔය ගැටලුව තියෙන කාන්තාව 60% 70%ම විතර ලංකාවේ කාන්තාවන්ට ඔය ගැටලුව තියෙනවා. දැන් මේක පොදු ගැටලුවක්. සාමාන්‍යයෙන් මම අර ප්‍රශ්න ගොඩක් ඇහුවේ කාන්තාවන්ගේ කෙස් වැටීම ප්‍රවණතාවයක් ඇතිකරන ඒවා තමයි දරු ප්‍රසූතියෙන් පස්සේ මව්කිරණ දෙන අවධිය අධික රෝගී තත්ත්වයකින් පස්සේ නිරෝගී වෙනකොට ඩයට් කන්ට්‍රෝල් කරන්න පටන් ගත්තට පස්සේ මේ පෝෂණ ඌනතාවයන් පාරිසරික වෙනස්කම් අධික මානසික ආතතිය මේ වගේ ගුණයකුත් හේතු තියෙනවා. ඔව් වෛද්‍යතුමනි මේ වගේ අචිනින් කිව්වා වගේ අර අය මවක් නිසා මං හිතන්නේ කැල්සියම් වල ප්‍රශ්න වුණත් තියෙන පුළුවන් නේද? පුළුවන්. ඔව් එහෙම වෙන්න පුළුවන්. ඒක පෝෂණ ඌනතාවයක් වෙන්න පුළුවන්. දරුවෝ පෝෂණය කරන තරම් අපේ කාන්තාවන් තමන්ගේ පෝෂණය පිළිබඳ සැලකිලිමත් නැහැ. මාතෘත්වයේ උපරිමයේ ක්‍රියා කරනවා. මාතෘත්වයේ පෞද්ගලිකත්වයේ පිළිබඳව සැලකන්නේ හැම වෙලේම අනුන්ට කරන එක තමයි අපේ අම්මලාගේ බිරින්දෑවරුන්ගේ වැඩේ ස්වාම පුරුෂන්ටයි දරුවන්ට සැලකනගෙන මගේ බිරින්දෑවත් ඇතුළුවම ඉතින් ඔබත් ඇතුළුව. ඉතින් ඒක නිසා මේ තමන්ගේ පෝෂණය පිළිබඳ සැලකිලිමත් වීම ඉතාමත් වැදගත්. දැන් අචිනිගේ ගැටලුව පොදු ගැටලුවක්. ඒකට උත්තර හරිම ලේසි එකක් තමයි අචිනි සමහරට ඔය ඉස්සරි වගේ නොයෙකුත් ස්කැල්ප් එකේ රෝගී තත්ත්ව තියෙනකොටත් මේවා එනවා. ඉතින් ඒ වගේ තියෙනවා නම් ඒකට ප්‍රතිකාර කරන්න ඕනේ. අනිත් එක තමයි ගොඩාක් කෙස් යනවා නම් සමහරට අපිට කෘතිමව ප්‍රතිකාර කරන්න සිද්ධ වෙනවා ප්‍රතිකාරයක් විදිහට. සමහරට අපිට ඉන්ජෙක්ෂන් පාවිච්චි කරන්න වෙනවා, ලේසර් පාවිච්චි කරන්න වෙනවා, සමහරට වෙනත් උපක්‍රම පාවිච්චි කරන්න වෙනවා. කොණ්ඩේ ගොඩක්ම හැලෙනවා නම් ඒක නවත්තන්න. එහෙම නැත්නම් ආලේපයක් සහ මොනවා හරි පෝෂක සප්ලිමන්ට් එකක්, ඒ කියන්නේ ෆුඩ් සප්ලිමන්ට් එකක් එහෙම නැත්නම් පෝෂ්‍ය පදාර්ථ අමතරව ලබා දීම තුනේ මේ දේ નિවර්ධි කරන්න පුළුවන්. මොකක් වුණත් ඒක નિවර්ධි කරන්න පුළුවන් තත්ත්වයක් අචිනේ. ඒ හින්දා ඒ ගැන පය වෙන්න එපා. ඔබට පුළුවන් නිෂ්පාදක මණ්ඩලයේ ඒ සඳහා අවශ්‍ය සම්බන්ධතාවය පිළිබඳව කරුණු කාරණා දැනගන්න. ඔව් අපි විශ්වාස කරනවා අචිනේ ප්‍රමාණවත් තමයි පිළිතුරක් ලැබුණා කියලා. තව බොහෝ දේ කතා බහ කරන සූදානම්. කෙටි විරාමයකට යන මේ සූදානම් වෙලා ඉන්න. විරාමෙන් අනතුරු ඔබ ඇලෙත් එකතු වෙන්නේ රැස්වදින ජීවිතයේ සුවාසප විශේෂාංගයත් එක්ක. එහෙනම් අපි ෆිලර්ස් ගැන කතා බහ කරමු හිටියේ. ඉතින් ඒ පිළිබඳව තවදුරටත් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඊට කලින් මතක් කරන්න දෙයක් තියෙනවා. ටෙලි 3-5 බලන්න තෑගි දිනන ඔබ දන්නවා TV 1 එකත් එක්ක තුලා ඉන්න ඔබට අපි ජයග්‍රාහකකෝ ජයග්‍රාහකාවක් කරනවා අනිවාර්යෙන්ම. ඉතින් අපි සුදානම් අද දවසේ අපි ඔබෙන් ප්‍රශ්නයක් අහන්නේ. ඒ ප්‍රශ්නෙට නිවැරදි පිළිතුර SMS කරන්න ඕනේ 7780ට. මම කියන්නම් කොහොමද පිළිතුර එවන්න ඕන ක්‍රමය කියලා. TV 1 හිස්තනක් අදාළ ප්‍රශ්න අංක හිස්තනක් අදාළ පිළිතුර ඒද බීද සීද කියලා 7780 වලට SMS කළොත් අද දවසේදී ඔබට ජයග්‍රහණය කරන්න හම් වෙනවා ශීතකරණයක්. ඉතින් ඒ බවත් මතක් කරනවා. ඉතින් දිගින් දිගට SMS කරන්න ජයග්‍රහකකෝ ජයග්‍රහකක් වීමේ අවස්ථාව ඔබට තියෙනවා. අපි කතා බහ කරමු හිටියේ ෆිලර්ස් ගැන වයිතුමනි. දැන් කෙනෙක් දන්න පුළුවන් මගේ තියෙන මේ මූණ හැඩේ මට ගැළපෙන්නේ නැහැ. මම මේ මූණ හැඩයට කැමති නැහැ. නැත්නම් හැමෝම මගේ මූණ හැඩය ගැන හුඟක් දේ කියනවා. මං ආස නැහැ මේ විදිහට. මං ආසයි මේ විදිහේ මූණේ හැඩයක් ගන්න කියලා. මේ දේවල් අපිට වෙනස් කිරීමේ හැකියාව තියෙනවද? වසන මෙහෙමයි. දැන් මූණේ හැඩය ඇත්තටම දැන් අම්මට කිව්වොත් එහෙම කාගේ හරි මූණක් පෙන්නලා අපි හිතමු සිනමා මේ ෆිල්ම් ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න ලස්සනම කාන්තාවගේ මූණ පෙන්නලා කිව්වොත් මට මේ මූණ විදිහට වෙනස් කරලා දෙන්න කියලා මම කියන්නේ ඒක නම් කරන්න බෑ කියලා. හැබැයි එක එක්කෙනාගේ මූණේ හැඩයන් එයාට ගැළපෙන විදිහට වෙනස් කරන්න පුළුවන්. අපි රූපෙකුත් පෙන්ලා කතා කරොත් එහෙම වාසනා. දැන් මේ බලන්න මේ රූපේ වෙනස්කම් දෙක. දැන් වම් පැත්තේ තියෙන මූණ රවුම් වැඩිනේ. රවුම් වැඩි සහ අපි මෙහෙම කිව්වට කමක් නැහැ නිකන් කොටයි වගේ. මේ නලල පොඩි නිකටත් උඩට ගිහිල්ලා කම්මුල් දෙක ලොකු වෙලා. දැන් මේ මූණ දකුණු පැත්තේ තියෙන විදිහට වෙනස් කරන්න පුළුවන්. ඇත්තටම මේ දේ කාරණේ කරනවා. විශේෂයෙන්ම දැන් වෙඩින් වලට දැන් ওই මංගල කටයුතු වලට කිට්ටු වෙලා මේ ළමයි ආපුවාම ඒගොල්ලන්ගේ මූණවල් පින්තූරයට ගැලපෙන විදිහට අපිට වෙනස් කරන්න පුළුවන්. දැන් ෆොටෝජෙනික් කරනවා කියලා කියන්නේ. දැන් ඒ විදිහට දැන් මේ බලන්න මේ නිකට ප්‍රදේශය හොඳට උල් කරන්න පුළුවන්. කම්මුල් ප්‍රදේශය අඩු කරන්න පුළුවන්. නලල පටු සහ මේ මිටි නලල උස නලල බවට පත් කරන්න පුළුවන්. ඇස් පිහා ඇස් දෙපැත්තේ තියෙන අර චබී ගතිය අඩු කරන්න පුළුවන්. ඒ වගේමයි නාහය වෙනස් කරන්නත් පුළුවන්. දැන් මේ කාරණා ටික කරපුවම දකුණු වම් පසේ ඉන්න එක්කෙනා දකුණු පසේ ඉන්න එක්කෙනා බවට පත් කරන්න පුළුවන්. මේ බලන්න මේ රූපේ දිහා. දැන් මේ කාන්තාවගේ ඇත්තටම නිකට ගොඩක් පළලයිනේ. ඒ වගේම කට දෙපැත්තේ අර මැරියොනෙට් ලයින් කියන ඒවා තියෙනවා.
ඒවගේම නේසොලේබියල් ෆෝල්ඩ් එහෙම නැත්නම් නාහේ කටයි කෙලවර අතර ලොකු ෆෝල්ඩ් එකක් තියෙනවා. ඒ වගේම බලන්න ඇහැට යටින් ගොඩක් ගිලිලා තියෙනවා. දැන් මේ වගේ අවස්ථාවලදී අපිට ඒ සියල්ලම අර ආෆ්ට් එහෙම නැත්නම් දකුණු පැත්තේ තියෙන රූපේ විදිහට වෙනස් කරන්න පුළුවන්. මේ බලන්න තව රූපයක් තියෙනවා. දැන් මේ පිරිමේක් කෙනෙක්. දැන් පිරිමේක් කෙනා ගත්තාම පළවෙනි එක්කෙනා 45ට වැඩි වගේ. දෙවෙනි එක්කෙනා 35ට වැඩි වගේ. පළවෙනි එක්කෙනා 45ට වැඩි වගේ තියෙන නාහේ කටයි අතර තියෙන ඇන්ගල් එකයි ජෝ ලයින් එක එහෙම නැත්නම් නිකටයි හනුවයි අතර තියෙන ඇන්ගල් එකේ තියෙන ඇතුළට ගිහිලා තියෙන එක. ඒ වගේම ඇහැට යටින් බලන්න ගොඩක් ෆ්ලැට් වෙලා තියෙන වම්පස රූපේ. දැන් මේ ඊළඟට නළලේ බලන්න S2 මැදි ලොකු ඉරක් තියෙනවා. මෙන්න මේ මූණ දකුණු පස තියෙන විදිහට තාරුණ්‍ය මූණක් විදිහට වෙනස් කරන්න ලෙහෙසියෙන්ම පුළුවන් ෆිලර්ස් භාවිතා කරලා. නමුත් ෆිලර්ස් විතරක් නෙවෙයි මෙතනදි සමහරට කරන්න වෙන්නේ. දැන් මේ වගේ අවස්ථාවක නම් හමත් හදන්නට වෙනවා. ඒ වගේම මාංශ පේශි වලින් කරන අනවශ්‍ය පුලින් එක එහෙම නැත්නම් අනවශ්‍ය විදිහට මාංශ පේශි මෙහෙම පහලට ඇදලා හම වෙනස් කරන එක රැලි හදන එක ඒව වෙනස් කරන්න සිද්ධ වෙනවා. මෙන්න මේ සියලු දේ කරලා ඇත්තටම හැඩේ වෙනස් කරන්න පුළුවන් මුහුණක. හැබැයි ඒ හැඩය තමන්ගේ මුහුණේ තියෙන හැඩයේ තියෙන තමන්ගේ මුහුණේ තියෙන අර රූප ලාවන්‍ය ලක්ෂණ එහෙම නැත්නම් රූපකාය පෞරුෂය ඇති කරන ලක්ෂණ හදන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන කෙනෙක්ගේ රූපයක් හදනවා කියන එක නම් එහෙම කරන්න පුළුවන් කමක් නැහැ. එහෙම කරන්න ගියත් ඒක සාර්ථක නැහැ. ඔව් අයිතුමනි, අපි දැන් කතා බහ කරමින් හිටියේ මේ වෙලාවේ ෆීචර්ස් ගැන සහ මේ ෆිලර්ස් කොහොමද කරන්නේ සහ මූණේ හැඩය වෙනස් කරගන්නේ කොහොමද කියන කාරණාව ගැන. අයිතුමනි, දැන් කෙනෙක් හිතන්න බලා මගේ සමේ පැහැය හොඳයි, පැහැය වගේම මගේ සම නිරෝගී, ඒ වගේ මගේ මූණේ හැඩයත් හොඳයි, හැබැයි මගේ ෆීචර්ස් වල පුංචි අඩුපාඩුකම් තියෙනවා කියන කාරණාව. ඉතින් මේ දේවල් ගැන කතා බහ කරන අපි සූදානම්. මීට කලින් අපිට ඉන්න දොරගතනේ මේ වෙලාවේ නිරෝෂා සමන් කුමාරි, අයිබෝන් කියලා පිළිගන්නවා ඔබව. ඔව්, ඉතින් ටෙලි තුන පහ බලලා ජයග්‍රාහකයෝ ජයග්‍රාහකක් වීමේ අවස්ථාව අපි ලබා දෙනවා කියලා කිව්වානේ. ඉතින් අද දවසෙත් අපිට ජයග්‍රාහකයෙක් ඉන්නවා. ඒ කියන්නේ ජනවාරි 20 ජයග්‍රාහිකාව මේ ඉන්නේ. ඉතින් දා අපිට SMS කරලා ජයග්‍රහණය කරපු ඔබයි මේ කතා කරන්නේ. ඉතින් ඇගේ මව අපිත් එක්ක දුරකථනයේ ඇඳලා ඉන්නවා. ආයුබෝවන් ඔබට. ආයුබෝවන්. ඔව්, ඉතින් ඔබතුමිය දන්නවද මොනවද ජයග්‍රහණය කරලා තියෙන්නේ කියලා? දරුවා නම් මේ වෙලාවේ දැන් මේ ෆෝන් එකක් මේ SMS කරලා. ඔව්. ඉතින් ස්මාර්ට් ෆෝන් එකක් තමයි ඔබ ජයග්‍රහණය කරන්නේ. ඉතින් බොහොම අපේ උණුසුම් සුබපැතුම් ඔබට. මොකද හිතෙන්නේ මේ වෙලාවේ? ගොඩක් සතුටුයි. මොකද අපි බොහොම අමාරුවෙන් ඒකේ, මොකද මගේ දරුවා විශ්වවිද්‍යාලයට පාස් වෙලා මේ පෙරේ. ඉතින් මේ දරුවා හරි ආසාවෙන් එදා ඒක දැකලා මේ දැන් මේ ඉතින් මට දරුවා කිව්වා අම්ම කතා කරයිද දන්නේ නැහැ. මේ දරුවා කිව්වා මට කියන්නේ කියලා මට ගොඩාක් සතුටුයි කියලා. ඒ කියන්නේ ඊට කලින් කතා කරපු නිසා මේ TV1 එකට ගොඩාක් ස්තුතියි දරුවට මට ඒ දේ ලබා දුන්නා කියලා. ඉතින් අපිටත් බොහොම සන්තෝසයි ඔබට ත්‍යාගය ලබා දීමට හැකීම සම්බන්ධයෙන්. ඉතින් අපි කැමති අපේ ප්‍රේක්ෂකයන්ට මොනවද කියන්නේ කියලා දැනගන්නත් මේ වෙලාවේ. මම කියන්නේ අපේ දරුවා ඉතින් ඒ කියන්නේ ඒ තැනට ගියේ මේ නරුවගේ ආසාව තිබුණා. ඉතින් මම ඒ නර්මදායට කියනවා අපේ දරුවා වගේ SMS කරලා මේ වගේ ඒ කියන්නේ channel එකේ යන ලයින් වැඩසටහන් හරි හොඳයි. සමයේ පහය එහෙම නැත්නම් අපි කියන සමනිරෝගී, ඒ වගේ මූණේ හැඩය හොඳයි. හැබැයි මේ දේවල් කොච්චර හොඳට තිබුණත් එකිනෙකාගේ විවිධ අඩුපාඩු මත මූණේ ෆීචර්ස් වල යම් යම් ප්‍රශ්න තියෙනවා. අපේ රූපලාවන්‍ය වෛද්‍ය ප්‍රතිකාර ක්‍රම තුළ මේ ෆීචර්ස් වෙනස් කිරීමේ හැකියාව තියෙනවද? ඔව්, පැහැදිලිවම ඔව් ආසන. දැන් බොහෝ විට අපි දකිනවා සමහර දරුවෝ දැන් මූණ දැන් ගොඩක් කට කියන ડોක්ටර් මගේ ෆොටෝ එකක් ගන්නකොට දැන් මෙහෙම ඉස්සරහට ගත්තොත් මගේ මූණ වෙනස්. පැත්තකට ගත්තොත්
මගේ මූණ වෙනස්. මං කැමති නැහැ මගේ මූණ ඉස්සරහින් ගන්න ඕනේ කියලා සමහරු කියනවා. සමහරු කියන එකක් තමයි මගේ මූණ ඉස්සරහින් ෆොටෝස් ගන්න එපා මගේ මූණ පැත්තකින් ෆොටෝස් ගන්න. ඔව් දකුණු පැත්ත සහ වම් පැත්ත කියලා අපි කියනවා නේද? ඔව්. එහෙම කරන්න හේතුව තමයි ඒගොල්ලන්ගේ අර ෆොටෝජෙනික් කියන ගතිය. එහෙම නැත්නම් ෆොටෝ එකකට එහෙම නැත්නම් ඡාය රූපයකට ෆීචර්ස් ටික ලස්සනට පේන්නේ Taman කැමති විදිහට ලස්සනට පේන්නේ සමහර ඇන්ගල්ස් වලට විතරයි. නමුත් ඒකට හේතු වෙන දේවල් අපි හරියට අවබෝධ කරගන්නේ නැහැ. බොහෝ විට නාහේ හැඩේ වෙනස් නම් සමහරට කෙලින් ෆොටෝ එක ගත්තාම ලස්සනට පේන්නේ නැහැ. නාහේ ඉස්මතු වෙලා පේන්නේ පැත්තකින් මෝණ ගන්න. එහෙම නැත්නම් ෆොටෝ එක කැතයි. සමහරට මූණේ මාංශපේශී එකම විදිහට ඇකිලෙන්නේ නැහැ. වෙනස් වෙනස් විදිහට හිනා වෙනකොට සමහරට එක කට එක පැත්තකට වැඩිපුර යන්න පුළුවන්. සමහර කට්ටියගේ මූණේ මේ පැත්තට වැඩි අනිත් පැත්ත චුට්ටක් චබී වෙන්න පුළුවන්. සමහර කට්ටියගේ ඇස්වල හැඩේ වෙනස්. දැන් මෙන්න මේ සමහර කට්ටියගේ නිකට සමහර කට්ටියගේ කම්මුල සමහර කට්ටියගේ නලල ඇහි බැම මේ ගොඩක් දේවල් බලපානවා ලස්සනට සමාජයේ ඉස්සරහා රූපකාය පෞරුෂය පෙන්නුම් කරන්න. දැන් මේ වගේ අවස්ථාවල ඒ ෆීචර්ස් වල තියෙන අඩුපාඩු වෙනස් කරන්න පුළුවන්. විශේෂයෙන්ම ලිප්ස් වල. දැන් සමහර කට්ටියගේ ලිප්ස් ගොඩාම තුනි බොහොම පුංචි. ඒ හින්දා හිනා වෙනකොට ෆොටෝ එකට ඉන්නකොට ලස්සන ලිප් මායිමක් ලිප් එකේ ප්‍රමාණය එහෙම දකින්න හම්බ වෙන්නේ නැහැ. දැන් මෙන්න මේ වගේ අවස්ථාවලදී රූපලාවන්‍ය ශේෂ්ත්‍රයේ තුල තියෙන වෛද්‍ය ප්‍රතිකාර වලින් අපිට පුළුවන් ඒවා නිවැරදි කරන්න. ඒ වගේ අවස්ථාවල තමයි ෆිලර්ස්, බෝටොක්ස්, ලේසර් සහ නොයෙකුත් අනෙක් ඊස්තටික් ප්‍රතිකර්ම ගොඩාක් ඉවහල් වෙන්නේ. මම රූපරාමු කිව්වා පෙන්වන්න කැමති වාසන අධ්‍යයන නාසයක් ගැන කිව්ව කාරණේ. මේ බලන වම් පැත්තේ නාසය දැන් වම් පැත්තේ නාසයේ තියෙන රක්ෂණට වඩා කරෙක් කරපු දකුණු පැත්තේ නාසය කොච්චර ලස්සනද. දැන් ඇත්තටම මේ දේ කරන්න විනාඩි 15ක් ගත වෙන්නෙත් නැහැ. මේ සඳහා ලොකු ශල්‍ය කර්මයක් කිරීමේ අවශ්‍යතාවයකුත් නැහැ. ඊළඟට අපි මේක සඳහා ෆිලර්ස් පාවිච්චි කිරීම තුලින් කිසිදු හානියක් සිද්ධ වෙන්නේ නැහැ. දැන් මේ රූපේ බලන්න දැන් වම්පස තියෙන වම්පස දැකපු රූපේ තියෙන නාහේ රවුම් වගේ හැඩයක් තියෙනවා. නමුත් දකුණු පස රූපේ ඉතාමත් හොඳින් ලස්සනට තියෙනවා. දැන් මේ වයිතුමනේ අපි සාමාන්‍යයෙන් බොහෝ දරට කියන දෙයක් තමයි අපි තවදුරටත් කතා බහ කරමු. අපි විරාමයකට ගිහලා එනං විරාමයට යනවා මේ වෙලාවේ. සිරින්නේ රැසිදින ජීවිතයේ සුවසප විශේෂාංගයත් එක්ක අපි කතා බහ කරමුනේ ෆිලර්ස් සම්බන්ධයෙන්. වෛතුමනි දැන් ෆිලර්ස් ගැන කතා බහ කරපු නිසාම අපි මූණේ හැඩය ගැන කතා බහ කළා. ඊට පස්සේ ෆීචර්ස් වලට ගියා. මුතුමා දැන් අපිට පැහැදිලි කළා යම් කිසි අඩුපාඩුවක් අපේ මූණේ ෆීචර්ස් වල තියෙනවා නම් අපිට ඒක සකස් කිරීමේ හැකියාව තියෙනවා කියලා. අපි මීට වර්ෂ කිහිපයකට කලින් අපි එහෙම දෙයක් හිතුවනේ අපේ ෆීචර්ස් වෙනස් කිරීමේ හැකියාවක් තියෙනවා කියලා. නමුත් රූපලාවන වෛද්‍ය ප්‍රතිකාර ක්‍රම අපිට හඳුනා දීමත් එක්ක අපිට එහෙම හැකියාවක් තියෙනවා කියලා අපි දැන් දැනගෙන තියෙනවා. මම කැමති වෛතුමනි එහෙම අඩුපාඩු හරි ගස්සන්න පුළුවන් මොනවා ප්‍රතිකාර ක්‍රමද අපිට තියෙන්නේ කියලා කියනවනේ. ඔව් දැන් වාසන මෙහෙම එකක් තියෙනවා. දැන් ගොඩක් මූණවල ෆීචර්ස් ඇති වෙන්න හේතු වෙනවා එකක් තමයි හම. හමේ තියෙන තන්්‍යතාවය, හමේ පැහැය, හමේ තියෙන නිකුත් මේ කැලල් ඒ වගේ කුරුලෑ කැලල් ඒ වගේ දේවල්. ඒ වගේ දැන් කැලල් එහෙම හැදුනම ඒ තැන හම කොහොමත් ඇකිලෙනවනේ. හම ඇකිලලා අතුරට ගිහිල්ලා එතෙන් ඒ කැලල වටේට අනිත් හම ඇදලා ගන්න. එතන හම රිලැක්ස් වෙන්නේ නැහැ. මේ හින්දාත් ෆීචර්ස් වෙනස් වෙනවා. අනිත් එක තමයි මාංශපේශිවල ක්‍රියාකාරීත්වය. මූණේ මාංශපේශි 30 ගණනක් තියෙනවා. මේ හැම මාංශපේශියක්ම හැම තන්තුවක්ම යම් යම් ෆීචර්ස් අපි පෙන්නුම් කරනකොට අපේ මූණේ ඉරියව් වෙනස් කරනකොට ඒ මාංශපේශි ක්‍රියාත්මක වෙනවා. ඒ හින්දාත් අපේ පෙනුම වෙනස් වෙනවා. ඊළඟ කාරණේ තමයි අපේ හමට යටින් මාංශපේශිත් එක්ක සම්බන්ධ වෙලා තියෙන මේද තට්ටුව. මේද තට්ටුව සහ මේද තට්ටුවත් හමත් යාකරන කොලාජන් මේ ලේයර් එක. දැන් මේ හැම එකම වෙනස්කම් තියෙනකොට එක එක පුජ්‍යලයාගේ රූපකාය පෞරුෂයට ඒගොල්ලන්ට බලපාන කාරණාවලට හේතු වෙන ගොඩක් දේවල් තියෙන පුළුවන්. කෙනෙකු ඇවිල්ලා කිව්වොත් ડોක්ටර් බට ෆිලර් වලින් මේක හදලා දෙන්න කියලා මම එකට එකඟ වෙන්නේ නැහැ. මට පරීක්ෂා කරලා බල වෛද්‍ය විද්‍යාත්මක නිගමනයකට එන්න ඕනි. ෆිලර්ස් විතරද ඕනි, මේකට බෝටොක්ස් උත් ඕනිද, ලේසර් කරන්නත් ඕනිද, එහෙම නැත්නම් ශල්‍ය කර්මයක් ඕනිද, ප්ලාස්ටික් ශල්‍ය වෛද්‍යවරයෙක්ගේ උපදෙස් උදව් ඕනිද? මෙන්න මේ කාරණේ පිළිබඳව නිවැරදි වෛද්‍ය විද්‍යාත්මක තීරණයකට එන්න ඕනි. දැන් අපි පින්තූරයක් පෙන්නමු කරන්න පුළුවන් ෆීචර්ස් ගැන ඔබ අපි කතා කරන්නේ. මම ඊට කලින් අපිට දුරගත නැමතුමක් තියෙනවා. අපි දුරගත නැමතුමට සමන් දෙලෙමු. ආයිබෝවන් ශානිකා ඉන්නවා කෑගල්ලෙන් ඔබට. ආයිබෝවන් ශානිකා ආයිබෝවන් ශානිකා
වෛද්‍යතුමනි මගේ පොඩි කාලේ ඉඳන්ම මේ අධ්‍යක්ෂකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා මේ රැලි ගතියක්. ඔව්. මට කියන්න ශානිකා මම ඔබෙන් පෙරලා ප්‍රශ්නයක් අහන්න. මේ රැලි ගතිය කියලා ඔබ කියන්නේ අර වියලි කොටු කොටු වගේ තියෙන එකද නිකම්ම ඉරියන් දෙන එකද එහෙම නැත්නම් නිකම් මේ හැම ඉරියන් දෙන එක. හරි. ශානිකා මෙහෙමයි මම ඒකට උත්තරේ කියන්නම් දැම්මම හේතුව තමයි අපිට කාල වේලාවත් මැදින්ද ශානිකාට හොඳ උත්තරයක් කියන්නට ඕනෙ හින්දා එකක් තමයි ශානිකා කොටු කොටු වගේ ඉරියන් දෙන වියලි ස්වභාවය සමහර ප්‍රවේණිගත කාරණයක් ඔබේ දෙමව්පියන්ගේ උනත් මේ දේ දකින්නට තියනවා වෙන්නට පුළුවන් එහෙම උවත් එහෙම නැතුව උනත් නමුත් තවත් රෝග තත්ත්වෙ හින්දා තේන අවස්ථා තියෙනවා දැන් තයිරොයිඩ් ග්‍රන්ථි ආබාධ ඊට පස්සේ දියවැඩියාව පාලනය නැති එක මේ වගේ තවත් ආබාධ දින හෝමෝනවල වෙනස්කම් හින්දා මොකක් වුණා චානිකා මේ කාරණයට සාර්ථක විසඳුමක් ලබා දීමේ හැකියාව රූපලාවන්‍ය වෛද්‍ය ශාස්ත්‍රයේ පැහැදිලිවම තියෙනවා මං හිතන්නේ ඒක තමයි දීවිතු හොඳම උත්තරේ කියලා පැහැදිලිවම ඒ ශානිකා ওই ගැටලුවට උත්තරයක් තියෙනවා රූපලාවන්‍ය වෛද්‍ය ප්‍රතිකාර ඔව් විශ්වාස කරනවා ශානිකාගේ ප්‍රමාණවත් තරම් පිළිතුරක් ලැබුණායි කියලා වෛද්‍යතුමනේ අපි අපේ කතාබහට යමු අපි කතා බහින්නේ ෆීචර්ස් සම්බන්ධයෙන් ඔව් ශානිකා ඒ ප්‍රශ්නේ අහපේක හොඳයි මොකද අපි සාමාන්‍යයෙන් ඒ වගේ දෙයක් ගැන විශේෂයෙන් ඉස්මතු කරලා කතා කරන්න නැතිනම් බොහොමත් ස්තුතිවන්ත වෙනවා ශානිකාට ඒ පිළිබඳව හිම ගැන අපි රූපරාමුවක් පෙන්නමු දැන් මේ බලන්න මේ දරුවගේ වම්පස නාහය සහ නිකට සහ කම්මුල් ගත්තාම මේ නාහයේ පුංචි පලල අඩුයි සහ අර ෆීචර්ස් නැහැ නාහය දෙපැත්තේ තියෙන ඒලා කියන එක හොඳට නැහැ. ඒ වගේමයි නාහය හොඳට ඉස්මතු වෙලා පේන්නෙත් නැහැ. ඒ වගේමයි බලන්න නිකට ප්‍රදේශය. නිකට ප්‍රදේශයේ මතු වෙලා පේන්නෙත් නැහැ. කටේ හැඩය බලන්න. කටේ හැඩයත් අර නාහයේ හැඩේ හරියට නැති හින්දම කට හරියට හැබැයි දකුණු පස රූපේ බලන්න ලස්සනට කෙලින් නාහයක් තියෙනවා. ඒ වගේම ඒලා දෙකේ මත නාහේ දෙපැත්තේ තියෙන ඕනි ගැටිති දෙකක් වැනි එකක් ඉතාමත් හොඳට තියෙනවා. නිකටත් ඉතාමත් අපූර්වවට තියෙනවා. දැන් මේ රූප කාය පෞරුෂයට ඉතාමත් වැදගත් මේ දරුවගේ. දැන් බලන්න මෙන්න මේ රූපය. දැන් වම්පස රූපේ තියෙන ළමයාගේ ලොකු වැඩි නිකට ගොඩක් පළලයි ඒ නිසාම ඇයගේ අර නාහයෙන් පෙන්නන කෙලින් ලක්ෂණය සහ නාහයේ නිවැරදි හැඩය සහ කටේ ෆීචර්ස් ටික ලස්සනට මතුවලා පේන්නේ නැහැ. ඒ නමුත් දකුණු පස රූපයේ ඉතාමත් ලස්සනට V shape එක අරගෙන තියෙනවා. අර දෙපැත්තේ තියෙන චබී කම් මෙන්න මේ විදිහට වාසනා තමන්ට තියෙන රූපය එහි රූපකාය පෞරුෂය මතු කරලා දීම සඳහා වෙනස්කම් කරන්න රූපලාවන්‍ය වෛද්‍ය ශාස්ත්‍රය පුළුවන් මේව මහා ලොකු ශල්‍ය කර්ම නෙවෙයි බොහොම පැය භාගක පැයක ප්‍රතිකාර ක්‍රම වේදයක් මේ මගින් මේ ලොකු ලක්ෂ ගණන් වියදම් කරන ප්‍රතිකාරات නෙවෙයි හා වෛද්‍යමනේ අපිට තවත් දුරගත නැවතුමක් ලැබිලා තිබෙනවා මදුෂිකා ඉන්න රත්නපුරෙන් ආයුබෝවන් ඔබට ආයුබෝවන් මදුෂිකා ඔව් මදුෂිකා ආයුබෝවන් ආයුබෝවන් ඔව් ඔබේ ගැටලුව ඉදිරිපත් කරන මදුෂිකා संबंध මේ මට ડોક્ટર කින් දැනගන්න පුළුවන්ද මගේ මේ නලනේ තියන ලාදු බුරු පැහැයට උණු බර්ත් මාක් එක. ඔව්. ඒක ඒක කසනවද මදුෂිකා? නෑ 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 කසන්නේ නැහැ. හරි. මදුෂිකා බර්ත් මාක්ස් අයින් කරන්නට ලේසියෙන් පුළුවන් රූපලාවන්‍ය වෛද්‍ය ශාස්ත්‍රයේ බොහෝ විට මදුෂිකා අපි ඒ සඳහා භාවිතා කරන්නේ ලේස ප්‍රතිකාර ක්‍රම වේද සමහර විට රසායනික ආලේපන වලිමුත් අයින් කරන අවස්ථා තියෙනවා කෙසේ වෙතත් ශල්‍ය කර්ම කරලා හැමයක් නැහැ හැමට කිසිදු හානියක් වෙන්නේ නැතුව බොහෝ උපන් ලප ඉවත් කිරීමේ හැකියාව තියෙනවා මං හිතන්නේ එය ලොකු ගැටලුවක් නෙමෙයි කිසිසේත්ම මදුෂිකා ඔබට එය ගැටලුවක් නම් ඔබට තියෙන්නේ ඒ සඳහා ප්‍රතිකාර වලට යොමු වෙන්න ඒ ප්‍රතිකාර වලින් ලේසියෙන්ම ඔය කාරණේ කරන්න පුළුවන් හැබැයි එක දෙයක් තියෙනවා රූපලාවන්‍ය
ප්‍රතිකාර කරනකොට එක වතාවෙන්ම කරන්න බැරි වෙන්න පුළුවන් දෙතුන් වතාවක් ඒ සඳහා ප්‍රතිකාර ක්‍රමවේද සඳහා සහභාගී වෙන්න සිද්ධ වෙන්න පුළුවන් මොකක් වුණත් මධුසිකා ඔබ රත්නපුර ප්‍රදේශයේ ඉන්නේ කොළඹට ගොඩක් ඈත නෙවෙයි එහෙනම් ඔබට පුළුවන් ඒ සඳහා යොමු වෙන්න ඔව් අවිශ්වාස කරන මධුසිකාට ප්‍රමාණවත් දරින් පිළිතුරක් ලැබුණායි කියලා අර අපි හැමදාම මතක් කරන උපම් වල අපිට වෛද්‍ය රූපලාවන වෛද්‍ය ප්‍රතිකාර ක්‍රම තුනේ ඉවත් කිරීමේ හැකියාව තියෙනවා වෛද්‍යතුමනි දැන් ෆිලර්ස් ගැන කතා කරගෙන තවත් පැත්තක් ගැන කතා බහ කරන්න මම කැමති දැන් අපේ මුහුණේ හෝ ශරීරයේ ඕනෑම තැනක යම් කිසි අපි කියමු හදිසි අනතුරක් නිසා යම් තුවාලයක් නිසා කැළලක් ඇති වෙලා තිබෙනවා නම් අපිට ෆිලර්ස් මගින් මේක ඉවත් කර ගැනීමේ හැකියාව තියෙනවද මෙහෙම දෙයක් තියෙනවා දැන් ති වලක් වගේ තියෙනවා නම් ඒ කැළලේ වලක් වෙලා යටට ගිහිලා තියෙන අපිට ෆිලර්ස් උදව් කරගෙන ඒ වල ගොඩ කරන්න පුළුවන්කම තියෙනවා एक ගැටලුවක් නැහැ. නමුත් කැළල එයින් සුව වෙන්නේ නැහැ වාසන. කැළල අපිට පුළුවන් ප්ලාස්ටික් ශල්‍ය විශේෂඥ වෛද්‍යවරයෙක්ගේ උදව්ව ඇතුව කැළල ඉතාමත් කුඩා කැළල. එහෙම නැත්නම් රූපලාවන්‍ය වෛද්‍ය ප්‍රතිකාර ඉස්තර ප්‍රතිකර්ම තුලක් තියෙනවා. ඒ වගේ කැළල් ඉතාමත් කුඩා තත්ත්වයට පත් කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන් එහි තියෙන ආවෝ අනිකුත් කාරණ මේ එළියට පේන පැල්ලම ඉවත් කරන ඒ සඳහා රූපලාවන්‍ය වෛද්‍ය ප්‍රතිකාර තියෙනවා. හැබැයි මෙහිදී මම හැම වෙලෙම කියන රූපලාවන්‍ය ප්‍රතිකාර කියන එක ටීම් වර්ක් එකක්. ඒ සඳහා හමේ රෝග වෛද්‍ය විශේෂඥවරු, ප්ලාස්ටික් ශල්‍ය වෛද්‍ය විශේෂඥවරු, අන්තරාසර් ග්‍රන්ථි පිළිබඳව ජෙනරල් සර්ජන්ලා, VPලා, එන්ඩොක්‍රයිනොලොජිස්ලා මේ ගොඩක් කට්ටිය එකතු වෙලා කරන ෆිසියෝതെරපිස්ලා, ෆිසිෂන් මේ ෆිසිෂන්ලා ඊළඟට ආහාර පිළිබඳව උපදෙස් දෙන කට්ටිය एक्सरसाइज පිළිබඳව විශේෂ විශේෂ තයක් දරන කට්ටිය මේ බොහෝ දෙනාගේ එකතු වෙලා කරන ටීම් වර්ක් එකක්. දැන් බොහෝ විට මා ප්‍රතිකාර කරනකොට සියලු දේ මම තනියම කරන්නේ නැහැ. සමහරවිට මට කරන්න බැරි දේවල් තියෙනවා. මම හමේ රෝග විශේෂඥ වෛද්‍යවරයෙක්ට යවන්න ඕන. මම ලියුමක් ලියලා මේ යොමු වීම කරගෙන ඊට පස්සේ එන්න. වෛද්‍ය විශේෂඥවරයෙකුගේ උපදෙස් ඕන නම් ඒ සඳහා යොමු කරලා තමයි එතනින් එහාට බලන්නේ. හැබැයි ඕවරෝල් රූපේ සම්බන්ධයෙන් කෙනෙකුට වෙන්න ඕනි මොකද්ද කියලා තීරණය කිරීමත් ඒ සඳහා ලබා දිය යුතු ප්‍රතිකාර මොන වගේද මොන මොන ශේත්‍රයෙන්ද මොන විදිහට කරන්න කියන එක රූපලාවන්‍ය වෛද්‍යවරයෙක්ට ඉතාමත් හොඳ දැනුමක් සහ හැකියාවක් තියෙනවා. ඔව් අපි වැඩිහිටියෝ ගැන කතා බහ කරපු නිසාමයි තුමනි මම කියන්නේ පුංචි දරුවෝ ගැන යමක් කතා ගන්න අපි සාමාන්‍යයෙන් දකිනවා පුංචි දරුවන්ගෙන් ෆීචර්ස් වල යම් යම් අඩුපාඩුකම්. මේ වගේම තුවාල කැළලි තත්ත්වයන්. මෙවැනි දේත් අපිට පුංචි වයසදීම වෙනස් කිරීමේ හැකියාව තියෙනවා රූපලාවන්‍ය වෛද්‍ය ප්‍රතිකාර ක්‍රම තුලින්. බොහෝ විට වාසනා දැන් මේ පුංචි ළමයින්ගේ ශරීරය වර්ධනය වෙන ශරීරය බොහෝ විට අවුරුදු 14ක් 16ක් විතර වෙනකන් මේ කියන කාරණා පිළිබඳව රූපලාවන්‍ය ශේෂ්ත්‍රයට දරුවෝ යොමු වෙන අඩුයි. එහෙනම් එහෙම දේවල් බොහෝ විට රූපලාවන්‍ය වෛද්‍ය ප්‍රතිකාර වෙන්නේ නැහැ. බොහෝ විට ඔබ කියන කාරණේ අදාළ වෙන්නේ සංජානනීය ආබාධත් එක්කද? සංජානනීය ආබාධ වලින් වෙන ශාරීරික අඩුපාඩු බොහෝ විට ප්ලාස්ටික් ශල්‍ය වෛද්‍ය විශේෂඥවරයෙක්ගේ යටතේ නිවැරදි විය යුතු කාරණා. එහිදී අපිට සිද්ධ වෙනවා ඒ කාරණේ අනිකුත් ශේෂ්ත්‍රත් එක්ක එකතු වෙලා කරන්න. සංජානනීය ආබාධ වලදී අපිට මේ කාරණේ කරන්න පුළුවන් නැති වෙන අවස්ථා තියෙනවා. හැබැයි නොයෙකුත් ලප කැළල තියෙන අවස්ථාවලදී ඒ සඳහා රූපලාවන්‍ය වෛද්‍ය ප්‍රතිකාර තියෙනවා. ඊටමත් ආරක්ෂිතව දරුවන්ට ලබා දෙන්නට පුළුවන්. ඔව් මම හිතන්නේ අපි ප්‍රමාණවත් ධර්ම ප්‍රතිතුරක් ලැබුණාත් පුංචි දරුවගෙන කතා බහ කරපු නිසා මේක අදාදා කරපු මාතෘකාව ඇතුළත අවසාන වශයෙන් වෛද්‍යවරයා මම කැමති දැනගන්න අපිට මොනවද අපේ ප්‍රේක්ෂකයන්ට කියන්න තියෙන්නේ පළවෙනි එකම තමයි තමන්ට තියෙන රූපකාය පෞරුෂය ගැටලුව හඳුනාගන්න. දැන් ඒක හඳුනාගන්න ලේසිම ක්‍රමය තමයි මම රූපරාමුත් එක්ක පෙන්වලා තියෙනවා මේ ඉත ඉස්සලා තමන් කණ්ණාඩි ඉස්සරහට යන්න තමන්ගේ ෆොටෝ එකක් බලන්න කොහොමද තමන් ලස්සන තමන්ට මොන විදියට තමන්ව පේන්න ඕනේ. අපිට පුළුවන් ලේසිම කණ්ණාඩි ඉස්සරහට ගිහලා පොඩ්ඩක් අත් දෙක තියලා වෙනස් කරලා හම පොඩ්ඩක් ඇදලා ඊට පස්සේ ෆීචර්ස් වෙනස් කරලා බලන්න කොණ්ඩේ හදලා බලන්න මාව ලස්සන කොහොමද කියලා. ඒ ලක්ෂණය හදාගන්න ඕනේ කියන එක තමයි ඔබ වෛද්‍යවරයෙක්ට ගිහිල්ලා කියන්න ඕනේ. ડોක්ටර් මට මෙතන ෆිලර්ස් ගහලා දෙන්න කියන එකට මම කියන්නේ ඒක එච්චර සාර්ථක ප්‍රතිකාරයක් නෑ. වගේ වෛද්‍යවරයෙක්ගේ උපදෙස් අනුව තමයි අපි සියලු දේවල් කරන්න ඕනේ. ඉතින් අද අපි බොහෝ දේ කතා බහ කළා. වෛද්‍යතුමනි බොහොම ස්තුතියි. ලබන සතියේ මුණ ගැසෙමු. ආයිබෝන් කියලා සමුදෙනවා. ඒක තුලයි ඉන්න ආරාධනා කරනවා. මේ රැස් වෙදින ජීවිතයේ සුවසපෙන් අපි සමුගෙන යන්නේ.